රාහු කාලය ඉරිදා 4:30 පටන් 6 දක්වා, සඳුදා 7:30 පටන් 9 දක්වා, අඟහරුවාදා 3 පටන් 4:30 දක්වා, බදාදා 12 පටන් 1:30 දක්වා, බ්‍රහස්පතින්දා 1:30 පටන් 3 දක්වා, සිකුරාදා 10:30 පටන් 12 දක්වා, සෙනසුරාදා 9 පටන් 10:30 දක්වා. මරුට් සිටින දිසාවන් ඉරිදා උතුර, සඳුදා වයඹ, අඟහරුවාදා බස්නාහිර, බදාදා නිරිත, බ්‍රහස්පතින්දා දකුණ, සිකුරාදා ගිනිකොන, සෙනසුරාදා නැගෙනහිර. දවසේ සුබ වේලාවන් ඉරිදා උදේ 8ට දකුණ බලා සුබයි. නයාට ගුරුලා පරදින වේලාව. සඳුදා උදේ 8:06ට දකුණ බලා සුබයි. මුවාට දිවියා පරදින වේලාව. අඟහරුවාදා උදේ 7:18ට බටහිර බලා සුබයි. නයාට ගුරුලා පරදින වේලාව. බදාදා උදේ 7:42ට බටහිර බලා සුබයි. මැඩියාට නයා පරදින වේලාව. බ්‍රහස්පතින්දා උදේ 7:18ට බටහිර බලා සුබයි. සිකුරාදා උදේ 7:42ට උතුර බලා සුබයි. අලියාට සිංහයා පරදින වේලාව. සෙනසුරාදා උදේ 7:18ට දකුණ බලා සුබයි. සඳුට රාහු පරදින වේලාව.